ඔබතුමන්ගේ අතින් අප සූදානම් වන්නේ මේ තරග මාලාවේ හොඳම පිතිකරුවා ලෙසින් අභිෂේක ලබන්නේ. දැන් කිසිදු විවාදයකින් තොරව මෙවන් කුසලාන භූමියකට හිමිකම් කියන ශ්‍රී ලංකාවේ භීෂණ ඉනිම් වලට හිමිකම් කියන ලද පානදුර සුපර් පැෂන් කණ්ඩායමේ ඒ දේවතාරී ශරීරයට හිමිකම් කියන කොටකියා ධනුෂ්කා සම්පත් ඔබයි මේ තරග මාලාවේ හොඳම පිතිකරුවා, වටිනාම පිතිකරුවා ලෙස අභිෂේක ලබන මොහොත සම්පත් මේ තරග මාලාවේ හොඳම පිතිකරුවා ලෙසින් අභිෂේක ලබනවා. දයාබර ක්‍රීඩාලෝලී හිතවතුනි, තරුණයා අප ඔහුට ස්තුතිවන්ත වෙනවා නියත වශයෙන්ම හදවතින්ම මිනිසුන්ගේ දාඩිය කඳුළු ගඳ සුඳයි මනරම් පහරක් අනර්ඝ පහරක් එල්ල කරමින් සිට නෑකම් කියන අයෙක්. මෙම දකුණත් පන්දු යාන අලංකාර පහරක් ඕනෑම මොහොතක තම කණ්ඩායම සහජ අන්දමින් ඉදිරියට ගෙන යාමට හැකියාව තිබෙන කණ්ඩායමේ දුක් ගන්නා ලෙස දිව යනවා පන්දු යවන්නට. අලංකාර පහරක් බැහැර කළ නොහැකි දකුණත් පිතිකරුවා මිඩ් විකට් කලාපයෙන් විශාල පහරක් එල්ල කරලා තිබෙන මොහමඩ් නදීම් බාෂික් මැතිතුමන් අපත් සමග එක් වී තිබෙන්නේ. අනර්ඝ පහරක් ලකුණු 6ක් හිමි කර ගැනීමක්. එම ලකුණු 6 ලකුණු සංඛ්‍යාව ලකුණු 47යි. මා ඊයේ රාශියක් සිදු කළා. එතුමාගේ අනුදැනුම සහයෝගීතාවයන් දැවැන්ත පහරක් දීර්ඝ පහරක් එල්ල කරන්නේ. ඒ ඉතාමත්ම අපූර්ව ඉනිමක් දියත් කරන්නේ මෙම ප්‍රශංසනීය දකුණත් පිතිකරුවා. කවදා ශ්‍රී ලංකා පදනමට අප ස්තුතිවන්ත යුතුයි මොහමඩ් නදීම් බාෂික් මැතිතුමන්ට. හැඩකාර පහරක් දිනේ පහර එල්ල කළා මෙම දකුණත් පිතිකරුවා. පහරවල් හදමින් එල්ල කිරීමට හැකියාව තිබෙන අයෙක් යුගයක ශ්‍රී ලංකාවේ මොහොතේදී පහරක් එල්ල කරනවා ධනුෂ්ක සම්පත් පැමිණි විගසම ඉහළින්මයි පන්දු පහර එල්ල කරන්නේ. බලමු රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නෑ. ලකුණු 6යි. එම ලකුණු 6 සමගම පානදුර සුපර් පැෂන් ලකුණු සංඛ්‍යාව ලකුණු 6යි. දැන් පන්දු පහක් තුළ.